පින්නතුනි, මේ විශ්වයේ තියෙන සියලුම වස්තු, භෞතික වස්තු පූජා කරන්න, දන් දෙන්න හයිය ලැබෙන්නේ ධර්මඥානය තියෙන මිනිහාට පමණයි. නැත්තම් දුන්නට දීලා නෑ. දුන්නට දීලා නෑ. දීලා ආපහු බලනවා පුතා. දීලා ආපහු බලනවා. කෝප්පේ ලියනවා නම රම්බණ්ඩා, මුතු බණ්ඩා. පඩික්කමෙත් ලියනවා නම. ලියලා තමා දෙන්නේ. ඒගොල්ල පන්සලට එනකොට යනකොට බලනවා මං දීපු පඩික්කම කො, මං දීපු කෝප්පේ කො, මං දීපු පැදුරු කොට්ට කො බලනවා පුතා ඒවා ඔක්කොම. දීලා නෑනේ..